ඔන්න දැනටමත් ඕගොල්ලන්ට පේනවා අද පෙන්නන්න ආපු ගෙදර කොයි වගේද කියලා. ඉතින් තට්ටු දෙකේ ගෙදරක් තියෙනවා මීගමුවේ පැත්තේ තියෙන්නේ. දළුව කොටුව කට්ටුව කියන පැත්තේ තමයි තියෙන්නේ. ඉතින් මේ ගෙදර ඉස්සරහට ඉඳන් අර ප්‍රධාන පාර පේනවා. ඒ ප්‍රධාන පාර පේන්නේ කොළඹ පුත්තලම් ප්‍රධාන පාර. ඇවිදගෙන යන දුර. ඉතින් හරිම ලස්සන මිදුලක් තියෙනවා, ඉඩකඩ තියෙනවා. මොකද මෙහෙම ඉඩකඩක් තියෙන්න හේතුව තමයි පර්චස් 30ක ඉඩමක තමයි මේ ලස්සන ගෙදර හදලා තියෙන්නේ. ඉතින් මේ කොළඹ පුත්තලම් ප්‍රධාන පාර, එහෙම නැත්නම් කොළඹ හලාවත ප්‍රධාන පාර මේ ඇවිදගෙන යන දුර. ඉතින් හරිම සතුටු ආරංචියක් ආවා මේ දන්කොටුව පැත්තේ තිබ්බ ලක්ෂ 700 ගානක ලස්සන ගෙදරක්. ඔයගොල්ලෝ දකින්න ඇති අර මිදුලේ අශ්වයෙක් එහෙම හිටිය ගෙදර. දැන් එංගලන්තයෙන් කෙනෙක් ගන්න ඇඩ්වාන්ස් එක දීලා කියලා ඒ සුබ ආරංචිය හම්බ වුණා. ඉතින් ගොඩක් අගය කරන්න ඕනේ අයිතිකරු, ස්තුති කරන්න ඒ විදිහට කතා කරාට. මොකද ගොඩක් අය විකිණුනහම දැනුම් දෙන්නේ නෑ. ඒක එහෙම කරන්න එපා, මට දැනුම් දෙන්න, මං දැනගන්න ඕනේ, තව කෙනෙක්ව දැනුවත් කරන්න. ඉතින් ඔන්න අද මේ ලස්සන ගෙදර තමයි මේ ඔයගොල්ලෝ දකින ඉඩම ඇතුළ පර්චස් 30ක ඉඩම හින්දා, ලස්සන මිදුලක් තියෙනවා, ඉඩකඩ තියෙනවා, අතපය දිග ඇරලා ජීවත් වෙන්න ගෙයක් හොයපු කෙනෙක්ට මෙන්න තට්ටු දෙකේ ගෙදරක් තියෙනවා නියමයි. ඉස්සරහ ඔයගොල්ලන්ට පේනවා ඇති අඹ ගස් දෙකක් තියෙනවා, අලිගැට පේර ගහක් තියෙනවා. ඒ වගේම බ්‍රවුන් බීච් එකටත් ගොඩක් ළඟයි. ඒ වගේම දුම්රිය ස්ථානයටත් ගොඩක් ළඟයි. ඒ වගේම බලන් ඉන්න ඔයාලා හැමෝම සාදරෙන් ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ සුදු මල්ලි YouTube නාලිකාවට. ඉතින් ගේ ඇතුළට මං එක්කන් යන්නම් ඔයගොල්ලන්ට වැඩි විස්තර පෙන්නන්න. ඉතින් ඉස්සෙල්ලා අර ඉඩකඩ තියෙන හින්දා මිදුල කොයි වගේද කියලා තමයි මං පෙන්නන්න උත්සාහ කරේ තැන් තැන් වලින්. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති ගේට්ටු දෙකක් තියෙනවා, ප්‍රවේශ දෙකක් තියෙනවා. ගේ ඇතුළට මං එක්කන් යන්නම් පෙන්නන්න. යට තට්ටුවේ තියෙනවා කාමර දෙකක් තියෙනවා, සාලය, කෑම කාමරය, කුස්සිය, නාන කාමරය තියෙනවා. එතකොට එළියෙත් වොෂ්රූම් තියෙනවා. ඒ වගේම උඩ තට්ටුව ඔයගොල්ලන්ට දකින්න හම්බෙ උඩ තට්ටුව තනිකරම හෝල් එකක් වගේ තියෙන්නේ. මේ ගෙදර අයිති නොවන ටීචර් කෙනෙක්, නැටුම් ටීචර් කෙනෙක්. ඉතින් එතුමිය ඒක පාවිච්චි කරනවා ඩාන්සින් ක්ලාස් වලට. එතකොට තව කෙනෙක්ට පුළුවන් ව්‍යාපාරික ස්ථානයකට පාවිච්චි කරන්න පුළුවන්, නැත්නම් ගෙදරක් විදියටත් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් අයිතිකරු කියන්නේ පර්චේස් එකක් ලක්ෂ විසිතුන ගානේ දෙනවා කියලා කියන්නේ, මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. බිංදුවයි හැත්ත එකයි, බිංදුවයි හැත්ත එකයි, හතලිස් එකයි පනහ අයිතිකරුගේ WhatsApp දුරකථන අංක තියෙනවා. දැන්මම අයිතිකරු එක්ක මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ගොඩ දෙනෙක් ගෙවල් ඉඩම් වාහන ඉක්මනින් විකුණ ගන්න මගේ දුරකථන අංකය අහනවා. ඒ වගේම කියන්න ඕනේ මේ ගෙදර ඉඳන් මීගමුවට කිලෝමීටර් 6ක විතර දුරක් ඇති, කටුනායක එයාපෝට් එකට කිලෝමීටර් 14ක විතර දුරක් ඇති. ඉතින් බිංදුවයි හැත්ත හයයි පනස් හතයි විසි හයයි පන්සිය තිස් පහ තමයි මගේ WhatsApp දුරකථන අංකය. ඔයාගේ ගේත් ඉඩමත් වාහනේත් ඉක්මනින් විකුණ ගන්න මේ දැන්ම මට කතා කරන්න ඔයා ලෝකෙ කොයි රටේ හිටියත්. එහෙනම් මීගමුව පැත්තෙන් ගෙයක් හොයපු කෙනෙක්ට මේ පර්චේස් 30 තට්ටු දෙකේ ගෙදර ගොඩක් වටී කියලා හිතනවා. තව කෙනෙක්ව දැනුවත් කරන්න, ෂෙයා කරන්න. ඊළඟ ලස්සන වීඩියෝ එකත් බලන්න මා එක්කම රැඳිලා ඉන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.